දෙමළ ජාතික සඳහනයේ ප්‍රධාන දේශපාලන පක්ෂය වන ඉලංගේ තමිල් අරසු පක්ෂයේ සහය. එළඹෙන ජනාධිපතිවරණයේදී නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස හට ලබා දීමට අද තීරණය කළා. ජනාධිපතිවරණයේදී සිය සහය ලබා දෙන අපේක්ෂකයා සම්බන්ධයෙන් අවසන් තීරණයක් ගැනීම සඳහා ඉලංගේ තමිල් අරසු පක්ෂ උපදේශක දෙමළ ජාතික සඳහන නායක ආර් සම්බන්ධන් සහ එම පක්ෂයේ නායක මාවේ සේනාධිරාජාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ වවුනියාවේදී රැස් වුණා. මෙම සාකච්ඡාවෙන් පසුව අද පස්වරුවේ මාධ්‍ය හමුවක් පැවැත්වුණු අතර ඊට දෙමළ ජාතික සඳහනයේ නායක ආර් සම්බන්ධන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ඉලංගේ තමිල් අරසු පක්ෂයේ නායක මාවේ සේනාධිරාජා එම පක්ෂයේ මාධ්‍ය ප්‍රකාශක එම් ඒ සුමන්දිරන් එක්ව සිටියා. මීට පෙර දෙමළ ජාතික සඳහනයේ සහයෝගය ලබා යුතු පුද්ගලයා කවරෙකුදැයි තීරණය කර ගැනීම සඳහා කරුණු 10 යුතු යෝජනාවලියක් පිළිබඳව මාධ්‍ය මගින් සාකච්ඡා කෙරුණද දෙමළ ජාතික සඳහනයේ ප්‍රධාන දේශපාලන පක්ෂය වන ඉලංගේ තමිල් අරසු පක්ෂය එවැනි කිසිදු යෝජනාවකින් තොරව නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස හට සහය දැක්වීමට තීරණය කර තිබෙනවා. එම අවස්ථාවේ අදහස් දක්වමින් පාර්ලිමේන්තු මන්ත්‍රී සුමන්දරන් ප්‍රධාන අපේක්ෂකයන් දෙදෙනාගේ මැතිවරණ ප්‍රකාශ පිළිබඳ සලකා බලා ඒ අනුව සජිත් ප්‍රේමදාස මහතාට සහය දැක්වීමට තීරණය කළයි පැවසුවා. එසේම දෙමළ ජාතික සඳහන යටතේ ඇති ලෝහා ප්ලොට් සංවිධානයේ යන පක්ෂ දෙකෙහි තීරණයද ඉදිරියේදී සාකච්ඡා කර දැනුම් දෙනු ඇති බව මන්ත්‍රීවරයා වැඩිදුරටත් සඳහන් කළා. ඔබතුමාලා පක්ෂ පහක් ජනාධිපතිවරණයේ එකඟතාවයකට ඇවිල්ලා තියෙනවා. ඒ පක්ෂ පහක් නෙමෙයි, පක්ෂ හයක් තිබුණා එතන. ඒකෙන් එක පක්ෂයක් ඉවත් වෙලා ගියා, තව පක්ෂයක් වෙන ප්‍රකාශනයක පත් කරා. ඒ නිසා අපි ඒක දිහා බැලුවේ නැහැ. අපි දෙමළ ජාතික සන්ධානය මේ තීරණය ගන්න ඕනේ. අද ගත්තේ ඊළඟ තමිල් අරසු කච්චිගේ තීරණය. එක පක්ෂයේ එක එක තීරණය අරගෙන තමයි එකඟතාවයට එන්න පුළුවන්. අපි ඔක්කොමලා වාඩි වෙලා තීරණය ගන්න බෑ. ඒ නිසා අද අපි මේ තීරණය අරගෙන තියන්නේ. ඉදිරියට නායකතුමා ප්‍රකාශනයට පත් කරනවා හේතු කිහිපයක්. ඒ බලා ගන්න පුළුවන්.